ඇත්ත ලීලාවම නැවතත් මහාචාර්ය නිරත් මැතිතුමනි රාජු සහ සිද්දු එකතු කරනවා මේ පෙරහැර. ඇත්ත වශයෙන්ම දැල්ලදා මාලිගාව බොහෝ කාලයක් තිස්සේ හදා වඩාගත් මේ අස්තීන් දෙපළ රාජු සහ සිද්දු අපූර්ව චමත්කාර චිත්‍රණයක් ඇති කරනු ලබනවා මේ පෙරහැරට. ඒ නිසා දළදා මාලිගාවේ ඇත් පන්තියේ ඉතාම සුකමොල කුඩා හස්තීන් දෙදෙනෙකු ලෙස තමයි අප මේ හස්තීන් දෙපළ හඳුන්වන්නේ. එතරම්ම නව්‍යාකාරය වූ රිද්මයක් නිරූපණය කරමින් පෙරහැරට නව අලංකාරයක් ලබා දෙනවා මේ දෙදෙනා විසින්ම. රාජපක්ෂ මැතිතුමනි, දැන් අපි මේ පන්තේරු දර්ශනයක් කරන මොන කාලේ විතරද ලංකාවේ මේ පන්තේරු නෘත්‍ය ශිල්පී නැත්තම් නෘත්‍ය කණ්ඩායම් ප්‍රවේශ වෙන්නේ අපේ? පන්තේරුව ගැන කතා කරනකොට බොහොම දීර්ඝ ඉතිහාසයක් තියෙන්නේ. පත්තිනි දේවියගේ සලඹ වළල්ල තමයි ඇත්තටම මේ පන්තේරුවට නිර්මාණයට තුඩු දීලා තිබෙන්නේ. පත්තිනි දෙවිඳුගේ සලඹ වළල්ලා ගත්තේ අතට පන්තේරු වළල්ලා. ඉතින් එහෙම බැලුවම බොහොම දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. අද මේ ඇසළ පෙරහැරේ මේ පන්තේරු ශිල්පීන් ප්‍රධානත්වය ගන්නේ එම්.ටී. රම්බණ්ඩ මහත්මා ශිල්පී කණ්ඩායම. වර්ෂයක් පුරාම ඇසළ පෙරහැරට ඉතා වටිනා අලංකාරයක් සහ පාරම්පරික ශිල්පය කුමක්ද යන්න මොනවට පැහැදිලි කරමින් මේ පන්තේරු නර්තනයේ යෙදෙන්නේ පෙරහැරේ ගමන් ගන්න වයෝවෘද්ධම නර්තන ශිල්පී කණ්ඩායම. පිළිබඳ කතා කරනකොට ගජබා රජතුමා විසින් පත්තිනි සලමත් දක්ෂිණ භාරතීය නරේන්ද්‍රයාගේ මෞලි මංගල්‍යයට භාවිතා කරන ලැබූ නාග සංකේතයක්, ඒ වගේම චෝල දේශයෙන් විශාල හමුදාවකුත් රැගෙන ශ්‍රී ලංකාවට පැමිණ පාත්‍රාධාරකව සමග ඉන් පස්සේ මේ පෙරහැර සම්ප්‍රදාය තුළ ඉතාම වැදගත් ආකාරයෙන් මේ සංකේත අප රැගෙන යනවා. ඒ නිසා මේ අපි යුද ජයග්‍රහණයන් සැමරවීමේ පෙරහැරක් වශයෙන් මේ ශ්‍රී දළදා වහන්සේ සහ සතර මහා දේවාල පෙරහැර අපට හඳුන්වන්නට පුළුවන්. ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ගුණසේන රාජපක්ෂ මැතිතුමනි, මීළඟ නර්තන අංගය ගජබාට පිටුපසින් පැමිණෙනවා. බොහොම අපූරු නර්තන අංගයක්. ඒ වගේම බොහොම ශිල්පීය මට්ටම විදහා දක්වන වාදක ශිල්පී කණ්ඩායම. මිශ්‍ර ගැමි නැටුම PCB විජේසූරිය ශිල්පියාගේ නිර්මාණ කෞශල්‍ය විදහා දක්වමින් ඇසළ පෙරහැරට නවාංගයක් එකතු වෙලා තිබෙනවා ඒ මිශ්‍ර ගැමි නර්තනය. මම දකිනවා මෑත කාලේ මුලක් මේ ගැමි අංග ඇවිල්ලා තියෙනවා. නමුත් මේවා කිසිසේත් අපේ ජාතික පෙරහැර සම්ප්‍රදාය තුළ තියෙන මේ සාම්ප්‍රදායික නර්තන ශෛලීන්ගෙන් එහාට යන්නේ නැහැ. එහෙම නැත්නම් අපි ඔබ සාකච්ඡා කරපු මේ බුලත් ඒ වගේම කොතල මේ අංග එකතු වෙච්ච මේ අංගයන් සමගම ඊට සමීපත්ව වෙච්ච නවරංගනයන් තමයි එකතු වෙලා තියෙන්නේ. මං කියන්නේ මේ නර්තන අංගයන් වල සුවිශේෂ වර්ධනයක් කියලා අපිට හිතන්න පුළුවන් නේ. නර්තනය හදාරනකොට අපිට මේ සරඹ පද්ධතියක් පුහුණු වෙන්න ඕන. ඒ සරඹ ඇසුරු කරගැනීමෙන් තමයි සියලුම නිර්මාණ ආදිය බිහි වෙන්නේ. මෙහිදී විශේෂයෙන් මේ රංග රටා
එවාගෙම යම් යම් චලන නිර්මාණයට පොදු දීලා තිබෙනවා. අනේ ඒවා අපි පරිශීලනය කරන්නට ඕන, බලන්නට ඕන. බොහෝ ශිල්පීන් අත්හදා බලමින් තමයි මේ ගැමි නර්තන ප්‍රේක්ෂකයාට ඉදිරිපත් කරන්නේ. ඊළඟට පෙරහැර මංගල්‍යයේ සිවුමන කුමල් පෙරහැරෙහි හෙටිමුල්ල අලියා පෙරහැර මංගල්‍යයට එක්හාසු වෙනවා. නීල වස්ත්‍රාභරණයෙන් සැරසී ආලෝක කදම්බයන් විදහා දක්වමින් මහාචාර්ය හිරත්නතුමනි මේ හස්තියා මේ පෙරහැර මංගල්‍යයේ වර්ණ පැහැය තවදුරටත් වැඩි කරයි. ඒත් එක්ක මං හිතන්නේ ගොව් අරගෙන යනවා අපේ බෞද්ධ කොඩිය ඉතාම සංකේතවත් ලෙස ඔසවාගෙන යනවා මේ අවස්ථාවේදී. ඒ නිසා මං හිතන්නේ අපි දැන් පසුගිය දින තුනට තුනේ සසඳන විට ක්‍රමක්‍රමයෙන් මේ කුඹල් පෙරහැර මංගල්‍යය ටිකෙන් ටික ක්‍රමක්‍රමයෙන් චමත්කාරජනක තත්ත්වයට පත්වීම වෙනවා. ඒ වගේම වැඩි දියුණුවෙන් පවතිනවා, නවාංග එක්වීම පවතිනවා කියන එක සඳහන් කරන්න පුළුවන්. කථිකාචාර්ය රාජපක්ෂ මැතිතුමනි, පතුරු නර්තනයක විචිත්‍රණය මේ පෙරහැර මංගල්‍යයට මහා ආලෝකයක්. ශ්‍රී දළදා මාලිගාව නර්තන කණ්ඩායම ඉදිරිපත් කරන පතුරු නර්තනය ලීකෙලි නැටුමත් පතුරු නැටුමත් දිහා බලනකොට සමහර විට පේනවා ඒකාකාරී ලක්ෂණයක්. නමුත් එහි ඇතුළාන්තයට ගියාම මේ අධ්‍යයනය කරනකොට වැටහෙනවා ලීකෙලි නැටුමත් පතුරු නැටුමත් අතර තියෙන වෙනස. ලීකෙලිය පොළු දෙක එකට තට්ටු කරන අතර පතුරු නැටුම තනි පත්තිරුවක් දෙකක් එකට ගැටෙන ආකාරයට පතුරක් මැදින් කොටසක් අයින් කළා තමයි මේ පතුරු හදාගන්නේ. ඉතින් එහෙම බැලුවම මේ පතුරු නර්තනය බොහොම පැරණි නර්තන අංගයක්. ශරීරයේ විවිධ ස්ථානවල ස්පර්ශ කරමින් තමයි මේ නර්තනය ඉදිරිපත් කරන්නේ. රංග රටාවල නිර්මාණ බවක් අපිට දකින්නට ලැබෙනවා. සබරගමුව පළාත නියෝජනය කරන රත්නපුර දිස්ත්‍රික්කයේ වාසනා අලියා රාණි ඇතින්නයි මේ පෙරහැර මංගල්‍යයට දැන් එක්හාසුවයි. ඔබ මං හිතන්නේ මේ සබරගමුව නැත්තම් රත්නපුරේ නැත්තම් අතකලම් පන්න කෝල්ලේ අනාදිමත් කාලයක් තිස්සේ අපේ දළදා පෙරහැරේ සුවිශේෂ කාර්යභාරයක් ඉටු කරපු නිසාවනි පළාත්. ඒ නිසා මං හිතන්නේ මීට පෙරත් අපට දක්වන ලැබුණ පසුගිය වකවානුවල මේ ඇත්තල සමගම සුවිශේෂ වූ නෘත්‍ය කණ්ඩායම් සහභාගී වුණා මේ ශ්‍රී දළදා මාලිගාවේ දළදා මංගල්‍ය සඳහා. මං හිතන්නේ මේ මම නැවත මේ අපේ රාජපක්ෂ මහත්මයන් දැනගන්න කැමති මේ මහා රිද්මය, මේ මහා යසෝ ගෝසාව රගත් මේ අපේ මේ පෙරහැර වාදන ශිල්පී නැත්තම් මේ වාදන රංගන වාදන රටාව මොන යුගයේ විතරද අපට පැමිණෙන්නේ රාජපක්ෂ මහත්මයන්? මේ
මේ තම්මැට්ටන් සහ දවුල් සහිත මේ රංගනය. වාදන කලාව ගැන කතා කරනකොට බොහොම ඈත අතීතයක් තියෙනවා. ඇත්තටම ගාන්ධර්ව දිවී පුත්‍රයා තමයි මේ වාද්‍ය භාණ්ඩ බුදුන්ට වාදනය කළා කියලා කියන්නේ. මේ සුජිත් ආනන්ද මහත්මයාගේ මේ ශිල්පීයත්වය මේ නරඹන්නන්ට ප්‍රදර්ශනය කරමින් ශිල්පියාගේ ඒ ශිල්පී පරම්පරාව නියෝජනය කරමින් සුජිත් ආනන්ද ප්‍රවීණ ශිල්පියාගේ ප්‍රධානත්වයෙන් සෙන්කඩගල ඇසළ පෙරහැරට එක්වන එවාගේම මේ ප්‍රදේශය ගිගුම් දෙන පුරස්පට්ටු හඳ එම නැත්තම් තම්මැට්ටම් හඬයි මේ අප ඉදිරියෙන් ගමන් කරන්න. දළදා පෙරහැර කියලා කියන්නේ එහි සුවිශේෂ සංස්කෘතික අංගයක් වන්න මේ අලියතුන්. ඉතින් අතවසේම මේ ස්වභාව ධර්මයේ තිබෙන මේ අලියතුන් කියන සත්වයින් ජාතික සංස්කෘතියට අදාළ කරගත්තු දේශයක මං හිතන්නේ බොහෝ අය පෙරහැර නරඹන්නේ අලියතුන් කොපමණ සංඛ්‍යාවක් හිටියද කියන ඒ අදහසත් ඇතුව. ප්‍රියන්ත රත්නසිරි නර්තන වේදිකාවේ ලීකිනි නර්තන කණ්ඩායමයි කථිකාචාර්ය රාජපක්ෂ මැතිතුමනි ඊළඟට පෙරහැර සුන්දරවත් කරන්න එපාසුමයි. පතුරු නැටුමත් ලීකිලි නැටුමත් එකම ආකාරයට පෙනුණත් දැන් අපිට පෙනෙනවා ලීකිලි නැටුම පතුරු නැටුමට වැඩිය වෙනස් කියන එක. මේ ලීකිලි පොළු දෙක එකට තට්ටු කරමින් බිම වද්දවමින් උඩ පැන උඩ කර්ණමක් ගහලා මේ තට්ටු කරමින් ඒ නගන ශබ්දය ලීකෙලියට පමණක් ආවිනික වූ ශබ්දයක්. මෙය පැරණි කාලයේ සිට පැවති නර්තනංගයක් වාගේම අද ප්‍රාසංගික වේදිකාවේ අපිට දකින්න පුළුවන් නර්තනංගයක්. පතුරු නර්තනයේදී එක් පතුරු රිටක් ඒ වගේම ලීකෙලියේදී ඒ භාවිතයන් දෙකක් භාවිතා වෙනවා. ඊළඟට කොස්හින්නේ අලිපැටිය ප්‍රමාණයෙන් අඩි 7ක් 8කට වඩා නෑ මහාචාර්යතුමනි. මං හිතන්නේ මේ අවස්ථාවේදී මේ ප්‍රියජනක දසුනක් වෙනවා දෙපැත්තෙන් වාඩි වෙලා ඉන්න මේ කුඩා දරුවන්ට ඔවුන්ගේම වයසේ මේ අලිපැටලෙක් ගමන් කිරීම පිළිබඳව.
ඉතින් දරුවන්ට මහත් ප්‍රශ්නයක් ගෙන දෙන දර්ශනයක් මේක. ඒ වගේම ලයාන්විත රිද්මයක් ඔහු සතුව තියෙනවා මේ අවස්ථාවේදී. ඊළඟට පෙරහැරේ උත්කර්ෂයේ වැඩි කරනවා කථිකාචාර්ය රාජපක්ෂ මැතිතුමනි නයි අඬි නර්තනය. නයි අඬි නර්තන ශිල්පී කණ්ඩායම් කීපයක්ම පෙරහැරේ දක්නට ලැබෙනවා. නමුත් මෙම කණ්ඩායමේ සුවිශේෂත්වය සාම්ප්‍රදායික පාරම්පරික ශිල්පී කණ්ඩායම් දෙකක් එකට එකතු වෙලා තමයි මේ රාජාංගන ශිල්පියා වසන්ත ගුණතිලක ශිල්පියා පෙරටු කරගත් මේ කණ්ඩායම් දෙක එකතු වෙලා ඇසළ පෙරහැරට දෙන්නේ ඉතාම ඉහළ වටිනාකමක්. මේ තමයි අපේ නර්තනයේ සංස්කෘතිය. දැන්නේ රාජපක්ෂ මහත්මයන් අපි දකිනවා මේ පෙරහැර පුරාවටම තියෙන අපේ ඔය විශේෂයෙන්ම අප මේ රඟ දක්වන ලබන රංගන සම්ප්‍රදාය තුළ බොහෝ වෙලාවට සත්වයන්ගෙන් ලැබිච්ච නැත්නම් අපි අපේ රංගන කලාව තුළ තියෙනවා සත්ව සංකේතය ඉතාම ප්‍රශස්ත ලෙස. ඒ නිසා මං හිතන්නේ නයිඅඬි මේ සංකේත නර්තනයේ සංකේත වන්නේත් ඒ අපේ 18 වන්නමට සම්බන්ධ වෙච්ච එයින් උකහා ගන්නා ලද නාට්‍ය ශෛලියක් තමයි කියලා මම හිතනවා. පොරණ ප්‍රදේශයේ පෙරහැර මණ්ඩලයට සහ සම්බන්ධ වන රෝහණ හස්තියයි දැන් පෙරහැර මණ්ඩලයට එකසුවයි. ඇත්ත වශයෙන්ම ජයනාත් අපි මේ ඇසළ මංගල්‍ය මහනුවර ශ්‍රී දළදා වහන්සේ සමීපයේ පැවැතුණත් ලංකාවේ අස්සක් මුල්ලක් නැර බෞද්ධයා වගේම සංස්කෘතික මංගල්‍ය ගේන හැම කෙනෙක්ම විවිධාකාරයෙන් අලින් ඇතුම් පරිත්‍යාග කරමින් වගේම නාට්‍ය කණ්ඩායම් සම්බන්ධ කර ගැනීමෙන් ජාතික සංස්කෘතියට එළඹෙන බව අපට මනාව අවබෝධ වෙනවා මේ අවස්ථාවේදී.
නර්තන ශිල්පීන් යනතුරු අස්තියා මග රැඳෙමින් ඒ හික්වීම ලබාගෙන පෙරහැර මංගල්‍යයේ සම්බන්ධ වන්නේ මේ අති උත්කර්ෂය පෙරහැරට ආලෝකයක් එක්කාසු කරගීම. දැන් කථිකාචාර්යතුමනේ කඩු නර්තනය පෙරහැර මංගල්‍යයේ එක්කාසු වන මොහොතේ කුලියාපිටියේ ලලිත් ප්‍රසන්න ශිල්පියාගේ නර්තන පරිත්‍යාගයෙන් ඇසළ පෙරහැරට එක්වුණු කඩු නර්තනය, කඩු සරඹ ඇසුරින් මේ නර්තන අංගේ නිර්මාණය වෙලා තිබෙන්නේ. ගැමි නැටුමක් හැටියට හැඳින්නුවත් ඉතාම තේජාන්විත නර්තන අංගයක් හැටියට තමයි මේ කඩු නර්තනය හඳුන්වන්නට පුළුවන්. සේනාව යන කල හස්තයින් පිටුපසින් එන ආකාරයක් බදු දර්ශනයක් මහාචාර්යතුමනි අපි දකින්නේ දැන්. අතවසින්ම දැනත් අපි අර මිට පෙර දවසක සඳහන් කළා වගේ මෙය අපි යුදමය දර්ශනයක් නැත්නම් යුද පෙරහැරක් ඒ වගේම පූජෝපහාර පෙරහැරක් බවට පත් වෙලා තියෙන්නේ වර්තමානයේ. මම හිතන්නේ ඒ තමයි මෙහි එක් පැත්තකින් දකින අපි හරය දළදා වහන්සේ ආරක්ෂා කිරීමට බොහෝ කාලයක් තිස්සේ ප්‍රගුණ කරපු මේ විවිධාකාරී රංගනයන් සමන්විත වෙච්ච අලියතුන් සහිත පෙරහැර. මිහිදු හස්තියා ගමන් කරනවා පෙරහැර මංගල්‍යයේ. මීළඟට ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ගුණසේන රාජපක්ෂ මැතිතුමනි පෙරහැරේ තව කලා අංගයක් පන්තේරු නර්තනයක් එක්කාසු වෙනවා. මහනුවර ප්‍රදේශයට සුවිශේෂ වූ කලා පරපුරකින් පාලිත හප්පුගොඩ කලා පරපුරෙන් ඇසළ පෙරහැරට දායාද කළ පන්තේරු නර්තන ශිල්පී කණ්ඩායම ඇසළ පෙරහැරට එක් කරන්නේ විශාල සංස්කෘතිකමය වටිනාකමක්. ඇසළ පෙරහැර පුරාවට මේ දින ගණනාවක් තිස්සේම මේ ශිල්පීන් මේ ඉෂ්ට සිද්ධ කරන්නේ දළදා වහන්සේට ප්‍රණාමය කිරීමක්. ඒ වගේම මේ ප්‍රවීණ වාදන ශිල්පීන් පිළිබඳ නොකියාම බෑ. ඇත්තටම මේ නර්තන ශිල්පීන්ට මේ වාදන ශිල්පීන්ගෙන් ලැබෙන්නේ අපූර්ව ශක්තියක්. නටන පදයට බෙරවාදනය වන්නේ නැත්තම් මේ ශිල්පීන්ට නර්තනය ඉදිරිපත් කරන්නට ලැබෙන්නේ නැහැ.
මහාචාර්ය HMDR හිරත් මැතිතුමනි මට හිතෙන්නේම බෙර තාලයට මේ හස්තීන් මුතියංගන මදු අලියත් පෙර තාලයට පාද තබනවායි කියලා. අතවසෙම ජයනාත් මම හිතන්නේ අපේ බොහෝ හස්තීන් වගේම අලින්ගේ පෙරහැරේ ගමන් ගුරුව ඔවුන්ට තියෙනවා මේ පෙරහැරේ රිද්මේ උකහාගෙන ඔවුන් ගමන් කරන ආකාරයත් මේ පෙරපදේටම තමයි. ඒ ඔවුන්ගේ යම් ආකාරයක රංගන විලාසයකට ඔවුන්ට ආවේශ වෙලා තියෙන බව අපට හොඳට පේනවා. අම්පාර ප්‍රදේශයේ නියෝජනය කරමින් ඇසළ පෙරහැරට එක්වන ප්‍රියන්ත රත්නසිරි ශිල්පියාගේ නායකත්වයෙන් යුතු ගොයන් කැපීමේ නර්තනය පුෂ්කාරමිත ජීවන රටාවකට එකතු වුණු ශ්‍රී ලාංකික ජනයා ගොයන් කපා පාදාගත් පසු සතුටු වෙනවා, ශාන්ති කර්ම කරනවා, සෙත් ශාන්ති ලබා ගන්නවා, දානමාන දෙනවා. මේ ඇසළ පෙරහැර ඇත්තටම ඒ වගේ අවස්ථාවක් තමයි. දකින්නේ ඇසළ පෙරහැර, ඇසළ සැණකෙළිය, ඇසළ පෙරහැර මංගල්‍ය, මේ ආදී වූ සියලු වචන වලින් ප්‍රකාශ කරත් කොහොමනම් ශ්‍රී ලංකාවාසී ජනතාව සතුටු වෙන මංගල්‍යයක් තමයි මේ ඇසළ පෙරහැර. ඉතින් මේ අවස්ථාවට ගොයන් කැපීමේ නර්තනය ඒ සංස්කෘතික පසුබිම එකතු කර ගන්නවා කියන එක නම් ඉතාම පැහැදිලි කාරණයක්. රාජපක්ෂ මහත්මයාණන් අපි දකිනවා මේ අත් වශයෙන්ම ශස්ත්‍රීකත්වයේ අග්‍රපාලය ලබාගෙන ඒ වගේම මේ දළදා පෙරහැර පවත්වන්නේ දෙවියන්ගෙන් සහ බුදුන්ගෙන් වැස ලබා ගැනීම සඳහා කරන ආයාචනයක්. ඉදිරි වර්ෂය සඳහා අපට වැස වඳින් ලැබුණොත් ශස්ත්‍රීකත්වය ලැබලා කෘෂිකර්මයෙන් අපට සතුටු වෙන්නට පුළුවන් අස්වැන්න ලැබීමට හේතුකාරක වෙනවා. ඒ නිසා නැවතත් අපි මේ වගේ සැනකෙළි පවත්වන්න අවශ්‍ය දේව ශක්තිය, දේව බලය උපයෝගී වේ කියලා අපි විශ්වාස කරනවා. උදා වේරගම හස්තියා රාණි ඇතින්න කන්දේ දේවාලයේ රාණි ඇතින්න වේරගම හස්තියා තමයි මහාචාර්ය හිරත් මැතිතුමනි. දැන් පෙරහැරේ අර තේජාන්විත බවට තව ලයාන්විත බවක් එක්කාසු කරමින් කියන්නේ ඒ දෙපළගෙත් ඉතාම මේ පෙරහැරටම යෝග්‍ය වෙච්ච රිද්මයානුකූලව රංගනයක ස්වරූපයෙන් තමයි ගමන් ගන්න. ඒක අපිට ඉතාම සිද්ගන්නාසුරු චමත්කාරදනක දර්ශනයක් වෙනවා. මන්ත රාජපක්ෂ මහත්මයාණන් නැවතත් අර වගේ මේ නයියන්දි දර්ශනයක් අපහම මේ තමයි ඇසළ පෙරහැරේ නර්තන ශිල්පීන්ගේ නයියන්දි නර්තන ශිල්පීන්ගේ අග්‍රඵලය සමන් නිල්විත කලලාකරුවාගේ නායකත්වයෙන් යුතු නයියන්දි නර්තනය. නයියන්දි කියලා ඇත්තටම විස්තර කරන්න පුළුවන් වෙන්නේ සාම්ප්‍රදායික වෙස් නර්තන ශිල්පියෙක් පිස වෙස් පණදින්නේ නැතුව අඩවෙස් අඳිනවා කියලා කියනවා. නයියන්දි ඇඳුම් කට්ටලෙන් සැදුම් ලක් වෙනවා කියනවා. අන්නේ අදහස මුදුන් පමුණුවා ගනිමින් අද මේ ශිල්පී අඩවෙස් එහෙම නැත්නම් නයියන්දි ඇඳුම් කට්ටලෙන් සැරිසිලා මේ ඉදිරිපත් කරන්නේ ඇසළ පෙරහැරේ නයියන්දි නර්තනයේ තිබෙන ඉතාම ඉහළම වටිනාකමක් ප්‍රදර්ශනය කරන ශිල්පී කණ්ඩායමක් හැටියට ඒ වගේම බෙරවාදන ශිල්පීන් ප්‍රවීණ බෙරවාදන ශිල්පීන් රාශියක් මෙම නර්තනයට වාදනය යෙදෙනවා. ඉතින් ඇසළ පෙරහැරට මේ එකතු වන චමත්කාරය අපි කලාකරුවන් වන්වෙන් කලා ශිල්පීන් වෙනුවෙන් අපි මේ අයට දළදා හාමුදුරුවන්ගේ සරණ ප්‍රාර්ථනා කරන්න ඕන.
ආචාර්යතුමනි, අපි යම් සේකට හොඳයි කියන්න වාසනාව කියලා කියනවා. මේ පෙරහැරේ වාසනා ඇතා ප්‍රකාශන මොහොත. ශ්‍රී ලාංකී අනන්‍යතාවයක් තියෙන ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය රාජපක්ෂ මැතිතුමනි වෙස් නර්තනය පෙරහැර මංගල්‍යයට එක්හසු වෙමි. දැන් සිව්වන කුමල් මහා පෙරහැරේ වෙස් නර්තන කණ්ඩායම පෙරහැරට පැමිණෙනවා. ශ්‍රී දළදා මාලිගාවේ නිල පංගුකරුවන්, ඉහළ වෙල ශිල්පී පරම්පරාව, මාළගම්මන ශිල්පී පරම්පරාව දැයට දායාද කරන මේ ශිල්පය අද ශ්‍රී දළදා මාලිගාවේ වෙස් කණ්ඩායම හැටියට මේ ඉදිරිපත් වෙන්නේ. කණ්ඩායම් දෙකක් වුව එකම කණ්ඩායමක් හැටියට මේ ප්‍රදර්ශනය කරන නර්තන විලාසිතාව දේශීය උඩරට නර්තන සම්ප්‍රදායේ මුදුන් මල් කඩවන වෙස්සැඳුම් කට්ටලය පැළඳගෙන කොහොඹා දෙවියන්ගේ නාමයෙන් අද මේ දළදා පූජාව කරන්නේ ඉහළවෙල ශිල්පී පරම්පරාව සහ මාළගම්මන ශිල්පී පරම්පරාව. මේ ඉතාම සිත් ගන්නා සුළු වෙස්නාතුන් සඳත් දර්ශනය සමගම මාලිගාවේ ගියවට නිමතුමා ළඟට තියෙන ප්‍රධානම නිලේ දරන කාරී කෝරාල ගමන් කරනවා. ඒ සමගම අපට පේනවා ඉතාම චිත්තාකර්ෂණය අන්දමින් දෑලේ සමග පෙරහැර පරඩුව වැඩන්න ආකාරයෙන් මෙහිදී සිංහ රාජා විපස්සේ මියන් රාජා සහ බුරුම රාජා යන
දළදා මාලිගාවට අයත් වස්තු දෙකක් මහා හත්ති රාජයේ දෙන්නේ ගමන් කරනවා. ඒ සමගම අපට තේරෙනවා ඉදපස සිටින මේ වස්තුවේ මහත් ගෞරවයේ බදලස් කළා සිටි සේනාව සියලු දෙනා නැගී සිට සාදුකාර දෙනවා. කථිකාචාර්යතුමනි, මහනුවර යුගයේ කවිකාර මඩුව නියෝජනය කෙරෙනවා. ඇත්තටම මේ අවස්ථාවේදී ශ්‍රී දළදා මාලිගාවේ දළදා වහන්සේට නිරන්තරයෙන් ගායනා කරන ස්තෝත්‍ර ගී ගායනා කරන මේ කණ්ඩායම උක්කුබණ්ඩා ශිල්පියාගේ ප්‍රධානත්වයෙන් මේ කවිකාර මඩුවේ කණ්ඩායමයි දැන් මේ ඉදිරියෙන් ගමන් කරන්නේ. ඊළඟට අපට පේනවා ගරු දේවඩ නිලමිතුමන් පෙරටු කරගත් වෙස් නර්තන කණ්ඩායම් දෙකක් මේ ශිල්පීන් පරම්පරා නියෝජනය කරන්නේ. අවුරුදු ගණනාවක් ඇසළ පෙරහැරට නර්තනයෙන් දායක වුණු පීටර් සුරසේන ප්‍රවීණයාගේ නර්තන කණ්ඩායමත්, එවාගේම සංජීව වේරපිටිය චිත්‍රරත්න ශිල්පීන් ප්‍රමුඛ කරගත් කණ්ඩායමත් යන කණ්ඩායම් දෙකක්, ප්‍රවීණ බෙරවාදන ශිල්පීන් පරම්පරාවක් අද බෙරවාදනයේ දෙනවා. බොහොම අපූර්වට මේ නර්තන පෙළපාලිය ගමන් කරන්නේ. ඇසළ පෙරහැරට විශාල ආලෝකයක් ආඩම්බරයක් එක් කරගනිමින් බල් පෙරහැරෙහි මහාචාර්යතුමනි, අර නිලමේ බොරුන් අදින ඇඳුමෙහි වෙනස්කම් රාශියක් තිබේ. කතරගම දේපාලෙහි බස්නායක නිලමිතුමන් අද දවසේදී සූවන බල් පෙරහැරෙහි ගමන් කරනවා. අපේ අර ශ්වේත වර්ණ ඇඳුමකින් තමයි ඉතුමන් සැරසී. ඔව් මන්දිතන්නේ තම උදාර ලීලාවකින් ගමන් කරනවාද මේ අවස්ථාවේදී. දවසේම අපි දකිනවා දැන් ඒවට නිලමතුමා අපි මතුවට රාජෝලි පෙරහැරේදී ගමන් කරනවා. එතුමා එවගේම සාම්ප්‍රදායික ගමන් සම්ප්‍රදායික ආරම්භ කරනවා. ඒත් එක්කම මේ නැත් අපි අපේ පෙරහැරට
පිළිගන සුමේද අදුරන් ප්‍රමුඛ කණ්ඩායමක් කටයුත්තට එකතු වන්නේ පෙරනවන්තලයේ සිටි එතුමන්ගේ ඉතාම ගාම්භීරත්වයෙන් යුක්තව මාලිගාව නියෝජනය කරනු ලබන මේ පෙරහැර දිග ඇදෙනවා විදිහටදී ශ්වේත චත්‍රයක් මත චේත ශ්වේත චත්‍රයක් යට අපි බස්නායක නිලධරී ගමන් කරන බව අපට හොඳට පේනවා. ශ්‍රී නාථ දේවාලයේ නියෝජනය කරන පෙරහැර සිවුවන කුඹල් මහා පෙරහැරට දැන් එක්කාසු වෙනවා. ඔව් මං හිතන්නේ අපි දන්නවා මේ ශ්වේත වර්ණෙන් සී දළදා වහන්සේ වෙනුවෙන් පවත්වන පෙරහැර ඉදිරියෙන් ගමන් කරනවා. ඒ සමගම අපට තව මේ අවස්ථාවේදී නරඹන්නට පුළුවන් වෙනවා ශ්‍රී නාථ දේවාලයේ පෙරහැර. බෞද්ධ කොඩි ප්‍රගත් පිරිවර මහාචාර්යතුමනේ ශ්‍රී නාථ දේවාලයේ පෙරහැර මංගල්‍යයේ ආරම්භෙහි ගමන් කරනවා. ඔව් මං හිතන්නේ අපි සෑම දේවාල පෙරහැර පටන් ගන්නට පෙර අපි දකින්නේ බෞද්ධ කොඩි රැගත් පිරිසක් ඉතාම සම්භාවනීය ලෙස මේ ගමනේ යෙදෙන ආකාරය ඒ සාමාන්‍ය චාරිත්‍රය බුදු උරුමය ලොවට කියාපාන කැඩපත අති උත්තම දන්ස්ත්‍රා ධාතුන් වහන්සේ උදෙසා සිදු කරන පෙරහැර මංගල්‍යයේ 2016 සිව්වන කුඹල් පෙරහැරයි මෙලෙස වීදි සංචාරය කරන්නේ. ශ්‍රී නාථ දේවාලයේ පෙරහැර දැන් ගමන් කරනවා. ඔව් ඉන් පසුව ඇසළ පෙරහැරේ මේ පෙරහැර මංගල්‍යයට එකතු වෙන නාථ දේවාල පෙරහැරේ ප්‍රථම වාදන කණ්ඩායම බොහොම අපූර්වට තම්මැට්ටම් දවුල් හොරණෑ තාලම් පොට එකතු කරමින් මේ හේම්සි වාදනය එකතු කරන්නේ නාථ දේවාලයේ පෙරහැර ඔන්න දැන් වීති සංචාරය කෙරෙනවා කියලයි. ප්‍රථම හස්තයා දල ඇතෙකු නාථ දේවාලයේ නියෝජනය කරමින් ගමන් කරන මහාචාර්යතුමනේ ටිකක් විතර රිද්මයානුකූල චලනයක් පේනවා. ඔව් මං හිතන්නේ ඒත් එක්කම අපිට කහපාට වර්ණයෙන් දිස් වෙනවා මේ අපේ මතු බුදුවන මෛත්‍රී බුදුහාමුදුරුවන් අනාථයන් නාථ කරන ඒ වගේම නාබෝ සමිඳු ලෙස නාථ දේවාලයේ මහනුවර ජනතාව හඳුන්වනු ලබනවා. ඒ වගේම මං හිතන්නේ අපූරු රිද්මයකට නාථ දේවාල පෙරහැරේ ගමන් කර මේ රුක්තමේ අංගේ මං හිතන්නේ රාජපක්ෂ මේ තාලම් කණ්ඩායමක් තරමක වේග රිද්මයක් භාවිත කරමින් නාථ දේවාල
පෙරහැරට මෙතාලම් කණ්ඩෑම අපූර්වත්වයක් එම නැත්තම් වේගයක් එකතු කරනවා කියන එක නම් ඉතාම පැහැදිලි. මතුබුදුවන නාත දෙවියන්ට පින් ප්‍රාර්ථනා කරමින් ඈත සිට පෙරුමන් පුරාගෙන එන මෙතේ බුදු බව පතාගෙන නාතදේව රජුනේ ඔබෙන් මට අවසර ලැබෙනවනේ කියන කවි ගායනා මේ රිද්ම තාලයට එකතු කර ගනිමින් තමයි ඔවුන් මේ තාලම් නැටුම ඉදිරිපත් කරන්නේ. මිළඟට තවත් හස්තියෙක් පෙරහැරට එකතු වෙනවා. පෙරහැරකට හස්තීන්ගෙන් ලැබෙන්නේ විශාල ශක්තියක්, ආඩම්බරයක්, වටිනාකමක්, විශේෂයෙන් දේශීය සංස්කෘතිය මොනවට විදාහා පාන තැනක් තමයි මේ හස්ති පරම්පරාව නියෝජනය වීම. දැන් අපට උඩැක්කි කණ්ඩායමක් ඇසල පෙරහැරේ නාත දේවාලය පෙරහැරට එකතු වෙනවා. රාජපක්ෂ මැතිතුමනි, මේ උඩැක්කි වාදනය සහ ගායනයක් තිබෙනවා, ඒ වගේම රිද්මානුකූල චලනයක්, මේ තුන් ඉරියව්ම අපට දකින්නට පිළිවන්. උඩැක්කිය ආතත භාණ්ඩයක් අතින් අල්ලගෙන අනිත් අතින් වාදනය කරන ශිල්පයක් තමයි උඩැක්කි නර්තනය, වෙනත උඩැක්කි වාදනය දකින්නට ලැබෙන්නේ. මේ බුදුගුණ තමයි මේ අය ගායනා කරන්න. ඔබ ප්‍රකාශ කරපු ආකාරයට ඉතාම නිවැරදි. ගායනයේ වාදනයේ නර්තනය කියන අවස්ථා තුනම එකට දකින්නට පුළුවන් නර්තනාංගයක් උඩැක්කි නර්තනය, උඩැක්කි වාදනය. මං හිතන්නේ අප දැන් මේ භාවිතා කරනු ලබන ශ්‍රී ලංකාවේ පෙරහැරවලදී භාවිතා කරන බොහෝ භාණ්ඩ දකුණු ඉන්දියාවේ භාවිත කරන අංග ඔය භාණ්ඩ 18ක් විතර. නමුත් අපි උඩැක්කිය ආතත විතතේ විතතාදේ ගණේ සුසිරේ මේ හැම එකම අපට ආවෙනික රිද්මයක් සහ අපට ආවෙනික වෙච්ච අමුතුම ආකාරයේ චිත්තාකර්ෂණය වූ දෙයක් අපේ කමක් මේ තුළ අපට ආකර්ෂණය කරනු ලබනවා. ඒ නිසා තමයි අපි අපේ සංස්කෘතික වාද්‍යංගයන් කියලා මේ හඳුන්වන්න පුළුවන් වන්නේ. ඒ නිසා අපේ විශේෂයෙන්ම වියලි කලාපීය ප්‍රදේශවල එදිනෙදා භාවිතා කරන බලික විරසහානිකු ශාන්ති කර්මවල අත්‍යවශ්‍ය අංගයක් ලෙස උඩැක්කිය භාවිතා කරනවා. මෙහිදීත් මං හිතන්නේ මේ රංගනයේ දෙන්නේ මේ ඉතාම සුවිශේෂ ගණයේ උඩැක්කි නර්තන ශිල්පී අපේකම සුසිරිය මහා පෙරහැර මංගල්‍යය, ඓතිහාසික කන්ද උඩරට ඇසෙන මහා පෙරහැර මංගල්‍යය. සිව්වන දිනයට කුමල් පෙරහැර වේදි සංචාරය කරන මොහොතේ ශ්‍රී නාත දේවාලයේ පෙරහැරයි ඔබ මෙලෙස සජීව ලෙසින් දකින. පියෝ ටීවී නාලිකාංග 20 ඔස්සේ, ඩයලොග් ටීවී නාලිකාංග 1 ඔස්සේ මෙය සජීව ලෙස නැරඹීමට අවකාශය අප සලසා දී තිබෙනවා. ඒ වගේම www.sridharadamalikawa.lk යන වෙබ් අඩවිය ඔස්සේ ඔබට නැරඹීමට පිළිවන්. කඩු නර්තනය තමයි ආචාර්යතුමනි, කතික ආචාර්යතුමනි මීළඟට පෙරහැරට එක්වසුමන්. හටනක් ඉදිරිපත් කරන විට කඩුව ආදී තවත් සුවිශේෂ වූ භාණ්ඩ අපි සම්බන්ධ කරගන්නවා. හටන්ගී ගයමින්, හටන් කවි ගයමින් මේ නිර්මාණාත්මක කඩු රංගනය ශ්‍රී ලංකාවේ පෙරහැරවල් පුරාවට බොහොම වටිනාකමක් ආලෝකයක් එක් කරනවා. රජුන් වඩිනා ගමනේදී මේ රණශූරත්වය එක් කරන්නට, රණශූරත්වය ගැන කියන්නට තමයි මේ කඩු නර්තනය එකතු කරගන්නේ. රාජපක්ෂ මැතිතුමනි, මේ මහාචාර්ය හේරත්නතුමාණන් දවසක් සම්මන් කරනවා රජ දැක්මක් මේක. ඔව්, දවසේම අපි පෙරහැර පිළිබඳ විග්‍රහ කරනකොට හේතු ගණනාවක් තියෙනවා. ඉතින් කලාවට අපේ සෑම ශිල්පියෙක්ම අවුරුද්දකට වතාවක් රජ දැක්මට ගෙනියන්න අලුත් නිපුණත්වයෙන් යුක්ත නිර්මාණයක් ඉදිරිපත් කරලා තියෙනවා ඉස්සර. ඒ නිසා දැන් කාලෙත් එහෙමයි, ශිල්පී හැකිතා උත්සාහ කරනවා පෙළගස්වල තමන්ගේ දරුවන් ශිල්පීන් මේ රජ දැක්මට අරගෙන. මේක තමයි
ජාති මහා කලා මංගල්‍යයේ ඇසළ පෙරහැර මංගල්‍යයේ මේ රජ දැක්මයි ඔබ දකින්නේ. ඒ නිසයි ලොවක් මවිත වන කන්ද උඩරට ඇසළ පෙරහැර වෙත ලෝකයේ සිටින නෙකදනන් නෙත් යොමන් බලා සිටින්නේ. ඇත්තට මේ අවස්ථාවේදී අපි යමක් කියන්න ඕනේ මේ දෙපැත්තෙන් අපට ආලෝකයේ සපේන පන්දම් කරුවන් පිළිබඳව. මම හිතන්නේ අද වගේ විදුලි බුබුළු නොමැති සමයක තමන්ගේ හිමිවෙච්ච පිටිච්ච මේ තෙල්කාරගේ සහ අනිකුත් දෙවිය විසින් මේ පෙරහැරට ආලෝකය දෙනවා. ඒ කාලේ මේ විදුලි බුබුළු සහිත හස්තියන්ගේ ඇඳුම් තිබුණේ නැහැ. ඒ නිසා පෙරහැර පුරාවටම දෙපැත්තෙන් ඉතාම ඕනෑකමින් ඉතාම සූක්ෂම ලෙස තමන්ගේ රාජකාරී ඉෂ්ට සිද්ධ කරන මහා රාජකාරිය හිතුකරන රාජධානියක පුරවැසියන්ගේ අවංක සේවය අපි දැකලා මේ පන්දම් කරුවන්ගේ ප්‍රශස්ත ක්‍රියාකලාපය තුළින් පතුරු නර්තනය ලී පතුරක් දෙපළු කරමින් දෙකට මැදින් ඉරමින් කොටසක් අයින් කළා තමයි මේ පතුර සකස් කරගන්නේ. මේ පතුර පපුව පිටුපස පාදවල හිසේ නළලෙ බිම ස්පර්ශ කරමින් තට්ටු කරමින් තමයි මේ පතුරු නර්තනය ඉදිරිපත් කරන්නේ. ඔව්, නැවතත් අපි දකිනවා මේ පෙරහැර මංගල ඉතාම උත්කර්ෂවත් අංග අපේ හස්තීන්, ඒ වගේම දෑලේ අලි දෙදිනෙකු සමග ගමන් කරන්නා වූ සෙමර නැටුම් කණ්ඩායම්. චාමර කියලා කියන සමහර මේ ලී එක පැත්තක බැනගත්තු නර්තනයේ අවස්ථාව දැන් මේ සවරන් නර්තනයේදී පේනවා. මේ ලීයේ දෙපැත්තෙම මේ සවරන් එහෙම නැත්තම් මේ නූල් කිඳි යට ගහලා මේ නර්තනය සඳහා මේ සවරම නිර්මාණය කරගන්නවා. ආදි කාලේ සෙමර වලිගයේ තියෙන යොදාගෙන තිබෙනවා මේ චාමරය සඳහා. අද මේ සවරන් නර්තනයේදී වර්තමාන කෘතිම ද්‍රව්‍ය යොදාගෙන තමයි සවරන් මේ ලී සකස් කරගෙන තිබෙන්නේ. සවරමක් නැත්තම් සවරන් ගහනවා කියලා කියනවා. මේ රිද්ම රටා බොහොම වැඩි. ඇත්තටම චාමරයට වඩා විශාල වෙනස්කමක් මේ සවරන් නැටුමේ අපිට දකින්න ලැබෙනවා. රිද්මයානුකූල චලනයන් නර්තන ශිල්පීන්ගේ සේම මේ හස්තින්ගෙත් මේ පෙරහැර මංගල්‍යයේදී අපට දකින්නට පිළිවන්. ආචාර්යතුමනි, මේ අලි ඇතුම් මේ සංගීතයට බොහොම ලැදී කියලා කියනවා. අපි දන්නවා දැන් ඔය කැලෑවල ඉන්න අලි ඇතුම් ගෘහාසිතේ දෙන්න එක හේතුවක් තමයි ලුණු ආලෝකය සහ සංගීතය. මේ තුන සොයාගෙන තමයි ඉන්නේ. ඒක තමයි අපිට එක්තරා ආකාරයක ගැටලුවක් වෙලත් පවතින ලංකාවේ. මේ අලි ඇතුම් මේ බෙරහඬට නැටුමට බොහොම කැමැත්තක් දක්වනවා. මේ පිටුපසින් ඇසෙන පන්තේරු නර්තනයේ හඬට, ඉදිරියෙන් ගමන් කරපු සවරන් නර්තනයේ හඬට ඒ අලි ඇතුම් තාල තබනවා, චලන දක්වනවා. පන්තේරුව අතින් රැගත් මේ පන්තේරු නර්තන කණ්ඩායම නාථ දේවාල පෙරහැරට බොහොම අපූර්වත්වයක් එකතු කරනවා. පත්තිනි දේවියගේ සලඹ වළල්ල, ඒ සලඹ අනුසාරයෙන් නිර්මාණය වෙච්ච පන්තේරුව අතින්ගෙන උඩ දමමින් විසි කරමින් එවාගෙම රවුමට යමින් තමයි මේ නර්තනයේ රංග රචනයේ යෙදිලා තියෙන්නේ. රාජපක්ෂ මැතිතුමනි, මේ අය හරියාකාරව ස්ථානගත වීම සිදු කරගත යුතුයි. බොහෝ දේවල් ගැන අවධානයෙන් සිටිය යුතුයි. අද මේ පෙරහැර පුරාවටම පාසල් දරුවන්ගේ නියෝජනය 75% පමණ වෙනවා කියලා තමයි මට හිතෙන්නේ මහාචාර්යතුමනි. මොකද මේ පාසල් දරුවන් බොහොම කැමැත්තක් දක්වනවා මේ පෙරහැරේ නටන්නට. ඇත්තටම අපෙන් ඉල්ලීම් කරනවා. දළදා මාලිගාවේ සිව් මහා දේවාලවලින් ඉල්ලීම් කරනවා මේ දරුවෝ මේ පෙරහැරේ නටන්නට අවස්ථාව සලසලා දෙන්නට කියලා.
ඉතින් මේ නයි අඩි ශිල්පී පරම්පරාව බොහොම ඉහළ වටිනාකමක් තියෙන අපූරු නර්තන පරම්පරාවක්. නාත දේවාලයේ මේ නයි අඩි නර්තන කණ්ඩායම රන්දෝලි පෙරහැර වන විට මේ ශිල්පීන් වෙස් රංගාභරණයෙන් සැරසෙනවා. කුඹල් පෙරහැරේදී නයි අඩි නර්තන ඇඳුම් කට්ටලෙන් සැරසිලා තමයි මේ නර්තනය ඉදිරිපත් කරන්නේ. සමග මම දකිනවා මේ රාජපක්ෂ මහත්මයා මේ පෙරහැර මේ භද්‍ර යෞවනයේ සිට තරුණයෝ ලෝකේ බොහෝ කෙනෙක් බටහිර සංගීතයේ වේග රිද්ම නැටුම් වලට එළඹෙද්දී අපේ භද්‍ර යෞවනයේ මේ තරුණයන් අතවසේම මේ අපේ ජාතික සංස්කෘතිය ඉදිරියට ගෙන යාම සඳහා ඉතා ප්‍රශංසනීය උත්සාහයක් දරනවා. අපි අගය කළ යුතු වෙනවා මං හිතන්නේ. ඒ නිසා ඔවුන් මං හිතන්නේ අපි පසුගිය දිනක මේ නාත දේවාලයේ බස් නායක නිලමෙතුමා කිව්වා පුළුවන් තරම් මේ අර ඔබතුමා කිව්වා වගේ මේ සැදී පැහැදී ඉන්නවා මේ පෙරහැරේ වර්ෂයකට වතාවක් ඔවුන්ගේ රංගනයන් ඉදිරිපත් කරන්නට. මේ නිසා ජාතික සංස්කෘතිය ඉදිරියට ගෙන යාම පිළිබඳ මේ මහා මංගල්‍යයේ අපට සතුටට පත්විය හැකි බොහෝ අංගයන් තාරුණ්‍ය විසින් බෙදා හදාගෙන තියෙනවා. පාසල් ළමුන් විසින් බෙදා හදාගෙන තියෙනවා. ඒ ප්‍රශංසනීය දෙයක් කියලා මේ අවස්ථාවේ හිතනවා. මාචාර්ය හේරත් මැතිතුමනි බලන්න අර නර්තන ශිල්පීන් නර්තනයේ යෙදෙනවා. හස්තියා බලාගෙන තමන්ගේ අවස්ථාව වෙනකම් පාදේ නොතබා සිටිනවා. මං හිතන්නේ අද අපි අදුගේ හවස්වරුවේ සාකච්ඡා කළා අලුත්වර දේවාලයේ කරුණාරත්න මහත්මයා තමයි තුමා කිව්වා සාමාන්‍ය මේ සෑම හස්තියෙකුටම අණක් දීලා තියෙනවලු හොඬවැල හකුලවාගෙන යන්නට. ඒකට හේතුව තමයි ඔවුන් වෙනත් ඉවකිරීම් වලින් බෑරව අරමුණකට එන්නට පෙරහැරේ. නාත දේවාලයේ ප්‍රවීණතම වෙස් නර්තන ශිල්පී කණ්ඩායම අද පෙළ ගැසෙන්නේ ඇසළ පෙරහැරට අපූර්වත්වයක් එකතු කරන්නට. නයි අඩි නර්තන කණ්ඩායම නමුත් බොහොම ප්‍රවීණ වෙස් නර්තන ශිල්පී කණ්ඩායම ප්‍රවීණ බෙරවාදන ශිල්පීන් ප්‍රවීණ නර්තන ශිල්පීන් ඒකරාශි කරගෙන නාත දේවාලයේ නාත දෙවියන්ට පූජා උපහාර කරන මේ සුන්දර අවස්ථාව එවාගෙම බැතිමත් අවස්ථාව අපට දැක ගන්නට ලැබෙන්නේ අවුරුද්දකට වරක් පමණයි. ඒ නිසාම ජනතාව රැස් කමින් බලා සිටින්නේ. දේවියන් වහන්සේගේ දේවාභරණ රැගත් දේවාභරණ කරණෝ රැගත් ප්‍රංශීවගේ රැගත් මේ මහා හත්තිරාජයා ප්‍රමුඛ මේ දේවාභරණ වලට වන්දනමාන කරන පිරිස් අපි දකිනවා සාදුනන් දෙමින්. ඒ වගේම දෑලේ ගමන් කරනවා ඉතාම ප්‍රෞඩ ආකාරයෙන් මේ නාත දේවාලයේ හස්තියාට දෑලේ අවශ්‍ය අනුග්‍රහය සපයමින් මේ දෑලේ හස්තීන් දෙදෙන ඉතාම චමත්කාර ජනක ලෙස. එක්ක මං හිතන්නේ අපි මේ අවස්ථාවේදී අපට දකින්නට පුළුවන් මහනුවර මහරජතුමාගේ ඉතාම
ප්‍රෞඩ පුරවැසියන්ට අයත් වෙච්චා වූ ප්‍රධාන දිසා කොඩි 12ක් සහ රට කොඩි 9ක් රැගත් ප්‍රදේශ 21ක රාජපාක්ෂිකයන් විසින් රැගෙන යනවා ලබන කොඩිවල සංකේත මේ අවස්ථාවේ දකින්න පුළුවන්. දළදා පෙරහැරේ එක්තරා අරුතක් අපි දකින්නේ සතර දේවාල මංගල්‍ය වගේම දේවඩ නිලමේ නියෝජනය කරනවා මහරජතුමා. මේ නිසා මේ ප්‍රධාන දිසාවලින් 12 සහ අවශේෂ රටවල් 9 කොඩි සංකේතයන් රැගෙන ඉදිරියට යනවා. මේ ඉදිරියෙන්ම තියෙන්නේ දළදා වහන්සේ සුරක්ෂිත කිරීමේ අයිතිය රැගත් සතරකෝල්ලේ ඉරහඳ කොඩිය මේ අවස්ථාවේ අපට දකින්නට පුළුවන්. ඒ වගේම අනිත් දිසාවලින්ගේ කොඩි අපේ ඉදිරියෙන් දැන් යනවා. එදා ගාම්භීර දේශයක ජාතික අනන්‍යතාවය ප්‍රකට කිරීමේ මහා කර්තව්‍ය සමග දේවාලයේ හේමිසි කණ්ඩායම මේ වාදනය දිහා බැලුවම අපිට හිතන්න පුළුවන්, අධ්‍යයනය කරන්නට පුළුවන් මේ පසුපසින් අපිට ඇහෙන්නේ මේ පද ඇතුලේ නියෝජනය වෙන්නේ ගජගාවන්න මේ නාදමාලාව. පොරණෑවේ බොහොම විලම්බලයට ඒ නාදමාලාව වාදනය කරනවා. අතරතුර ගුණ කරමින් මේ ශිල්පී දවුල තම්මැට්ටම තාලම් වාදනය දෙනවා. අපි ඒ හඬ හොඳින් ප්‍රසමෝ කථිකාචාර්යතුමනි. අවසන් වෙනකොටම දැඩි නිල් පැහැයෙන් මෙත්න විෂ්ණු දිව්‍ය රාජයාණන් නියෝජනය කරන පෙරහැරේ ආරම්භය මේ හස්තිය විෂ්ණු දේවාලයට අයිති. ඒ වගේම මේ සමගම ගමන් කරන සියලු දෙනාම නීල වර්ණයෙන් සැරසිච්ච පිරිසක් මේ නෘත්‍යමය අංගය සකස් වෙන්නේ ඊට සම්පාද වන ආකාරයට. පෙරහැරේ වර්ණය අනුව ශිල්පීන්ට වර්ණ තෝරා ගන්නට වෙනස් කරගන්නට අයිතියක් තියෙනවා. හේතුව මෙය ගැමි නැටුමක් වන නිසා. මේ ලීකලි නර්තනය සඳහා මෙය නිර්මාණය කළ ශිල්පියා විෂ්ණු දේවාලයට ආවේනික නීල වර්ණය යොදාගෙන ඒ රංගණය ඉදිරිපත් කරන්නට, රංග රචනය කරන්නට, රංග වස්ත්‍රාභරණ නිර්මාණය කරන්නට ඔහු සූදානම් වෙලා අද ඉතාම කැපවීමෙන් මේ නර්තනාංගය ඉදිරිපත් කරන්නේ. දේවාලයේ නීල වර්ණයෙන් ගමන් කරනවා මහාචාර්යතුමනි
අර තේජාන්විත බවට තවත් ගාම්භීරත්වයක් මේ ඇඳුම් වලින් ආහාරයේ අභිනයෙන් ලැබෙනවා කථිකාචාර්ය රාජපක්ෂ මැතිතුමනි. ඔව් දැනත් මේක මුලින්ම කියන්ටත් තිබුණා. මම හිතුවා මැද හරියදි කියන එක හොඳයි කියලා අපේ මහාචාර්යතුමනි. මේ නීල වර්ණය මේ විෂ්ණු දෙවියන්ට ආවේනික එකක් කියලා අපි මුලින් කිව්වා. මෙහෙම කියනවා මේ විෂ්ණු දෙවියන්ට ආවේනික මේ නීල ගුණයස තේජසක් ඇති රත්හඳුන් හරයෙන් පහළ වුණ. මේ කොච්චර සීතලක් දැනෙනවද කියලා හිතනවා. නීල ගුණයස තේජසක් ඇති රත්හඳුන් හරයෙන් පහළ වුණ. මොකද නීල වර්ණයේ තියෙන ඒ ගුණයත් රත්හඳුන් වල තියෙන ගුණයත් එකතු කළා තමයි මේ ඒ තරම්ම සෞන්දර්යාත්මක වූ සීතල බවක්. එහෙම නැත්නම් බොහොම ගුණයක් මෘදු ගුණයක් දැනෙනවා මේ අවස්ථාව ගැන කතා කරනකොට. ඇත්තටම සිසිල් ගුණයෙන් මුළු පරිසරයම ඇලලීල ඇලීලි ගා සමයක ඇසල මහා පෙරහැර මංගල ඉෂ්ට සිද්ධ කරනවා. සවරන් නර්තන මේ එහා පැත්තෙන් අපිට දකින්නට ලැබෙන්නේ මේ මහා ජනගඟට එහා පැත්තෙන් වැව. මේ සීතල සුළඟ එනකොට ඇත්තටම අපි කලින් කියපු අදහස බොහොම හොඳට සනාථ වෙනවා. මේ දරුවන්ටත් මහන්සියක් දැනින්නේ ඇත්තටම. සවරන් නර්තනය නොවේ මීට වඩා ඉහළ නර්තනයක් ඉදිරිපත් කරත් තමන්ගේ ඇඟට අපහසුවක් දැනින් නැතුව බොහොම සතුටින් බොහොම සෞම්‍ය ආකාරයෙන් තම ලස්සන රිද්මයකට මේ ශිල්පීන් ගමන් කරන බව පේනවා. මේ පෙරහැරට ආඩම්බරයක් එකතු කරමින් මේ ලෝකයේ උෂ්ණ වර්ණ දෙකක් සහ සීත වර්ණ එකක් මේ දෙක තමයි ලෝකයේ පවතින සියලුම වර්ණ සංකලනේ නිල් රතු කහ. මං හිතන්නේ මේ අස්තියා සමගම නියෝජනය වන ලාංඡන නිල් පාටයි. ඒ කියන්නේ අපේ පෙරහැරේ ප්‍රධාන වර්ණ තුන නිල් රතු කහ, ඒත් එක්කම අපේ අවශේෂ වශයෙන් වෙච්ච මේ නාග ලාංඡනය සමගම අපේ පෙරහැර සුවිශේෂ වූ විෂ්ණු දෙවියන් කිසියම් දිනයක මතු බුදුවන කියන ප්‍රාර්ථනය ශ්‍රී ලාංකික උගතුන්ගේ වගේම සාමාන්‍ය ජනතාවගේ විශ්වාසයයි. ඒ වගේම අපි විශ්වාස කරනවා මේ මහදේවාලයේ පෙරහැර කියලා. ඒ කියන්නේ උතුමා කිව්ව පරිදි අර රත්හඳුන් නෙළු මේ පිළිමය උපුල්වන් දෙවියන්ගේ දෙවුන්දර සිට කුරුණෑගල යුගයේදී අපි ගෙන එනවා අලුත් නුවරට. දැඩිබුණ්ඩ දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව සමග සෙන් රත් රජු දවස මෙම දේවාලයේ අපි නැවත මහනුවරට ගේනවා ශාඛාවක් වශයෙන්. එයයි අද විෂ්ණු දේවාලයේ සාම්ප්‍රදායික ප්‍රශ්නාර්ථන ශිල්පී කණ්ඩායම් දෙකක් ගමා කරනවා. මේ පළමුවෙනි කණ්ඩායම අද නයියන්ඩි ඇඳුම් කට්ටලෙන් සැරසිලා මේ කුඹල් පෙරහැරට එකතු වෙන මේ ශිල්පී කණ්ඩායම පෙරවාදන ශිල්පීන් තුප්පොට්ටිය පළඳින්නේ නැතුව කුඹල් පෙරහැරේදී වාදනය කරන්නේ. ඒක සම්ප්‍රදායක්. දැන් මීළඟ මේ හස්තියා මේ නර්තන ශිල්පීන්ට එකතු වෙන්නේ. මම හිතන්නේ මේ පෙරහැරේ ප්‍රේක්ෂකයන් වාගේම මේ හස්තීන් නැටුම් නර්මනවා කියන එකයි මට නම් හිතෙන්නේ. පැහැදිලි ලෙසම මේ හස්තීන් මහා වාසනාවන්ත මහා ගුණ කඳක් ඔවුන් සතුයි. ඒ කියන්නේ ලෝක කිසිම සපෙන්නට කිසිම සම්බන්ධයක් මෙච්චර දිනයක් ඒවගේ මෙච්චර ගෞරවණීය ලැබීමක් දක්වන්න ලැබෙන්නේ. දැන් අප්‍රිකාව වගේ රටවල ඉන්න හස්තීන් කවදාවත් පුහුණු කරන්න බෑ කිසිම දෙයකට. ඔවුන්ට විනයක් දක්වන්න ලැබෙන්නේ. නමුත් මෙවැනි සංස්කෘතික හැඩය දිය හැකි හස්තීන් සිටින්නේ ශ්‍රී ලංකාවේ පමණයි. ඉන්දියාවෙත් ටිකක් ඉන්නවා. ඒ වගේම තායිලන්තෙත්. පන්තේරු නර්තන ශිල්පීන් පෙරහැරට එකාසු කරන්නේ පුදුමාකාර සුන්දරත්වයක්. හේතුව එහි ඇති ලයන්විත හඬක්, ඒ චලනයන් සහ බුදුගුණ වැයීමක් කියලයි රාජපක්ෂ මැතිතුමනි මට හිතෙන්නේ. සූවිසි වරණ සත් සතිය පන්සාලිස් වස
වැනි නර්තන අංගයන්ට සම්බන්ධ කරගෙන තිබෙන්නේ මේ පන්තේරුව. පන්තේරුව කාලයක් තාල වාද්‍ය භාණ්ඩයක් නැත්නම් ගායනය සඳහා සහාය කරගත් වාදන භාණ්ඩයක්. පසු කාලයක මෙය අතේ තියාගෙන කවි ගායනා කරමින් ඉදිරිපත් වුණා යම් යම් ශිල්පීන්. ඊට පසුව අර මා පෙරකී නර්තනාංග ඉදිරිපත් කරන්නට ඉතාම සුළුවෙන් හෝ නර්තනයක් යොදා ගන්නට කල්පනා කරා. පසුව එය මහා නර්තනයක් වෙලා දැන් පන්තේරු නර්තනය තමයි අපිට මුළු දේශයම පුරා දකින්නට ලැබෙන්නේ. පන්තේරු නර්තන ශිල්පීන් මේ පන්තේරුවත් අතින් අරගෙන එය උඩගමනින් මාරු කරමින් නර්තනය යෙදුණි. මහාචාර්යතුමනි කුඩා දරුවන් මේ වෙලාවට තමන්ගේ අත් දෙකෙහි ඇඟිලි මදිව සිටිනවා ඇති. ඔබන් කියන්නේ අලි ගණන් කරලා ඇත්තු ගණන් කරලා ඔවුන් මේ අත්වල ඇඟිලි ගණන් කරමින් තමයි ජයනාත් මේ ඔවුන් ගිහිල්ලා පාසල් වලට කියන්නේ, ගෙදර ගිහිල්ලා කියන්නේ මෙච්චර සංඛ්‍යාවක් කලි හිටියක් කියලා තමාට ගණන් කරන්න බැරි වෙන අවස්ථාවලු දක්වන ලැබෙනවා. දෙමව්පියන්ගේ දෙයත් එහෙමත් භාවිතා කරමින් මේ කටයුත්ත කරනවා වෙන පිළිබඳ රාජපක්ෂ මැතිතුමනි ඊළඟ නර්තනාංගය. ජයනාත් මේ දැන් නර්තනාංග කතා කරන විට, නර්තනාංග පිළිබඳ සාකච්ඡා කරන විට මේ විෂ්ණු දේවාලයේ මේ නර්තනාංගට අපි සුවිශේෂත්වයක් දෙන්නට ඕන. මේ නර්තන ශිල්පී කුඹන් පෙරහැරේදී මේ විදිහට නර්තනය යෙදුණත් රන්තෝලි පෙරහැරේදී වෙස් නර්තන ශිල්පී අපිට පේනවා බොහොම පුංචි නැට්ටුවේ බොහොම උජාරුවට මේ මහා දැවැන්ත ශිල්පීන් එකට හැප්පෙනවා. ඉතින් මේ පුංචි කලාකරුවා කවදා හරි දවසක අර මුලට යනවා කියන එක අපේ මහාචාර්යතුමනි බොහොම විශ්වාසයි. දවසේ පෙරහැර සංස්කෘතිය තුළ බලාපොරොත්තුවත් ඒක තමයි. අවුරුදු ගාණක් මේ කුඩා දරුවන් වශයෙන් සිටින ශිල්පීන් පරිණවිතේලා මහා නාට්‍ය ශිල්පී බවට පත් වෙන අවුරුදු ගාණකදී ඒ තමයි පරම්පරාවට මේ සුන්දර වූ ශිල්පී ක්‍රමේ පවරා දීමේ ප්‍රසක්තම රටාව වන්නේ. අනතුරුව පැමිණෙන්නේ මං හිතන්නේ අපගේ මේ
පෙරහැර මංගල්‍යයට නව වෙනසක් එකතු කරමින් ශ්‍රී කතරගම දේවාලයේ පෙරහැර දැන් ඉදිරියට ගමන් කරනවා. ඒ වගේම අර මුල්ලාකාරයේම බෞද්ධ කොඩි සහ එමෙන්ම දිසාවණින්ගේ කොඩිත් රටවල්වල කොඩිත් රැගත් රාජපාක්ෂික භාවයේ මොනවට ප්‍රකට කරමින් මේ ගමන් කරන්නේ. ඔවුන් නියෝජනය කරන්නා වූ කතරගම මහා දේවාලයේ මොනර කොඩි සමග යන ඉතාම ප්‍රෞඩ ගමනක්. රක්ත වර්ණය, ශ්වේත වර්ණය, මේ වර්ණ දෙකෙහිම සංකලනයක් අපට දකින්න පුළුවන්. කතරගම දේවාල පෙරහැරෙහි සිවුවන කුඹල් පෙරහැරට කතරගම දේවාල පෙරහැර මේ අවස්ථාවේදී එක්කාසු වෙනවා. රක්ත වර්ණය ගැන කතා කරනකොට තේජාන්විත බවක් එකතු වෙනවා. ඒකට තවත් හේතුවක් තමයි කන්ද කුමාරයා මේ යුද්ධයට අධිපති දිවි කෙනෙක් හැටියට හඳුන්වන්නේ. සුරින්දුන් පෙර සිටන් බලයුත් සවතිඳුන් සහ ගොස්කල යුදෙන් ජයගෙන කඳ කුමරු. එහෙම කතාවක් අපේ නර්තන ඉතිහාසය ගැන තියෙනකොට කියවෙනවා. අද මේ හේවිසි පරම්පරාව මේ පෙරහැරට එකතු කරන්නේ කතරගම දේවාල පෙරහැර. ඔන්න දැන් ඔබ ඉදිරියේ වීදි සංචාරය කරනවා කියන සංවේදනය කරමි. චාරිතුමනි, මේ නර්තන ශිල්පෙන්ගේ පාදයන් තැබීම, ඒ වගේම හස්තය අතින් කරන වාදන සමපාත වෙන ආකාරයක් අපි දකිනවා. එකිනෙකට තාලානුරූපීවයි මේ කටයුතු කෙරෙන්නේ. ඒ වගේම රක්ත වර්ණය අධිපතිත්වයේ දරන කතරගම දේවාලයේ හස්ති ගමන දැන් සිටිනවා චාරිතුමනි. යමක් කියන්න වෙනවා මේ මහනුවර කතරගම පෙරහැර පිළිබඳව. ලංකාවේ ජනවර්ග දෙකම නියෝජනය කරනවා. සිංහල බෞද්ධ වගේම දෙමළ හින්දු කියන කණ්ඩායම් එක නියෝජනය කරනවා මේ දේවාල සම්ප්‍රදාය තුළ. ඒ නිසා අපි දකිනවා විත්ත වූ රංගනය, ඒ වගේම වේගරිද්ම සංගීතය සහ නර්තන රැගත්තු අපූර්ව නිර්මාණාත්මක ප්‍රහසනයක් මෙහිදී ගලාගෙන යන්නේ ස්වරූපයක් දක්වන ලැබෙනවා. උඩැක්කේ නර්තන ශිල්පීන් ආතත භාණ්ඩයක්. පංචතුරය වාදනය ගැන කතා කරනකොට අතත විත්තත විතත ආතත ඝන සුසිර කියන පංච වර්ගික තූර්ය භාණ්ඩ වලින් තමයි පංචතූර්ය වාදනය නිර්මාණය වෙන්නේ. අතින් වාදනය කරන භාණ්ඩ වල ප්‍රධාන තැනක් ගන්නේ උඩැක්කිය. මේ උඩැක්කිය වාදනය කරමින් බුදුගුණ ගායනා කරමින් මේ ශිල්පීන්
මේ පෙරහැර පුරාවටම නර්තනය යෙදින් වාදනය කරමින් ගායනය කරමින් ඉදිරිපත් කරන මේ අවස්ථා තුනම නියෝජනය වන මේ නර්තනාංගයක් හැටියටයි උඩැක්කි නර්තනය අපට හඳුන්වන්නට පුළුවන්. ආචාර්ය හේරත් මෙතුමනි, රක්ත වර්ණයේතම අර මොනර ලාංඡනත් එක්වන්ස් වෙලා කතරගම දෙවිඳුන් වගේ ප්‍රකට කරවන. ඔව්, මං හිතන්නේ අපේ මේ ජිතයට අධිපති දෙවියන් වන ස්කන්ධ කුමාර, ඒ වගේම එතුමාගේ වාහනය තමයි, එතුමාගේ ආසනය තමයි මොනර සංකේතය. ඒ වගේම මං හිතන්නේ ඉතිහාසය ගත්තොත් එහෙම සුරාසුර යුද්ධේ කරා දිව යන්නා වූ මහා ඉතිහාසයක් කියන මේ ස්කන්ධ කුමාර දේවාලය නියෝජනය කරන වේදරිග්ග සංගීතය සමගම නර්තනයත් ගත්ත යුදකාමිත්වය පිළිබඳව විශාල අදහසක් අපට කියන්නා වූ මේ පෙරහැර තමයි අප ඉදිරියෙන් ගලාගෙන යන්නේ. ඒ ඇත්ත වශයෙන්ම අපට අපූර්ව වූ ජාතිය ඒකාග්‍රතාවයට පත් කරන්නා වූ ප්‍රසස්ත නිර්මාණයක් විදිහට දකින්නට පුළුවන්. තාලම් නර්තන ශිල්පීන් බොහොම ලාබාල ශිල්පී පරම්පරාවක්, නර්තන ශිල්පී කණ්ඩායමක්, ඒ වගේම වාදන කණ්ඩායමක්, බොහොම ලාබාල ශිල්පී කණ්ඩායමක්. කථිකාචාර්යතුමනි, මේ ලාබාල අත්දැකීම අනාගතයේ ඔවුන් කොතරම් දුරට තමන්ගේ විශ්වාසනීයත්වය තහවුරු කරගනීවිද? ජයනාත්, අනිවාර්යයෙන්ම අපිට කනගාටුවක් දැනින්නේ නැහැ මහාචාර්ය හේරත් මැතිතුමනි. අපේ නර්තනය ගැන කතා කරනකොට මේ පරම්පරාව ඉදිරියට ඇදෙන විට මෙතන 40ක් ඉන්නවා නම් අඩුම තරමේ 10 දෙනෙක්වත් අපිට මේ ශිල්පීන් හැටියට දේශයට එකතු වෙනවා කියන එක නම් බොහොම බලාපොරොත්තු සහගත කාරණයක්. ඔවුන්ගේ පෞරුෂය තුළ තිබෙනවා අපි අද නැටු මේ පුද්ගලයන් මේ ශිල්පීන් අනාගතයේ පරිණත ශිල්පීන් වශයෙන් මේ දේශයට අවදි කරන්න අවශ්‍ය ශක්තියක් උදාහරණ කියලා. මේ හස්තිය දරන්නේ තමන්ගේ ගුරුකුලය තුළ තියෙනා වූ කතරගම දේවාලයේ ගුරුකුලය දරන රක්ත වර්ණ පැහැය යුක්තව තමන් ඉදිරියෙන් ගලාගෙන යන්නා වූ මේ නර්තන රේඛාවන් ඔහු නරඹනවා. ඒ රිද්මයට අනුව ගමන් කරනවා ඉතාම ප්‍රශංසනීය ලෙස. නෙත්තල්වා මේ ස්ථානයේ සිට නරඹනවා බොහෝ පිරිස. ඒ සා විශාල පිරිවරක් සජීව ලෙස මේ මාධ්‍ය අත්දැකීම. සවරන් නර්තනය දිහා තමයි ඒ හැමෝම බලාගෙන ඉන්නේ. බොහොම චමත්කාර නර්තනයක්. ඇසළ පෙරහැරට කතරගම දේවාලය පෙරහැරේ අනභිභවනීය තත්ත්වය විදහා දක්වන්නට මේ ලාබාල කලාකරුවන් පිරිස එකතු වෙනවා. එය දැස් දල්වා බලාගෙන සිටිනවා. මේ අපේ දරුවා නේද මේ පෙරහැරේ ගමන් කරන්නේ, මේ පෙරහැරේ නටන්නේ අපේ සවරන් අර පුතා නේද කියලා තමයි මේ හැමෝම නර්මණ පිරිස බලාගෙන සිටින්නේ. ඉතාම චමත්කාර නර්තනාංගයක්. සමගම අපි දකිනවා මේ නර්තනයට අනුව නර්තනය පවත්වන අලියෙක් කතරගම දේවාලේ. ඉතාම සිත්ගන්නා සුළු දර්ශනයක්. දරුවන් නටන්නේ යම්සේද
ඒ හා සමාන ලීලාවෙන් මහාචාර්යතුමනි කථිකාචාර්යතුමනි මේ හස්තියත් නර්තනයේ ගෙන එනවා මේ පෙරහැර මංගල්‍යයට. මේ අර කතාවට කියනවා දරුවන්ට අලින්ට නලියන්ට මහිත. ඒ විදිහටම අලියන්ට ළමයින්ට නලියන්ට මහිත මේ එහා සමානයි. ළමයින් මේ පෙදෙසේ නටද්දී අලියා එහා කෙළවර සිට නර්තනයක් එක්කාසු කරනවා හා සමානයි. එකම ජවයකින් මේ පිරිවර මහාචාර්යතුමනි නර්තනය පවත්වාගෙන යනවා. මේ පෙරහැර දිවෙන මාර්ගයේ ඔස්සේ මේ අය මේ නර්තන ලීලාවන් එක්කාසු කිරීමම ඔවුන් ලද භාග්‍යයක් සේම ඒ නරඹන්නන්ටත් භාග්‍යයක් ලෙසයි අපි දකින්නේ. මං හිතන්නේ ජයනත් පැය ගාණක් පුරාවට මේ නටන නැතිල නර්තනය අත් වශයෙන්ම ඒ හාස්කමත් ඒ වගේ මේ වින්දනීය දෙයක් ඉතරාකාරයකට මේ ඔවුන් සතුව තියෙනවා. මේ ජවයේ ශක්තිය සහ දෙවියන්ගේ ලැබෙන ආශිර්වාදය කියන එක ගැන කිසිම ගැටලුවක් නැහැ කියන එක මගේ විශ්වාසය. මා බොහෝ වෙලාවක් බලා හිටියා මේකට මොකද්ද කියන්නේ කියලා. මට හිතෙනවට කෙටියෙන් කියනවා නම් ඔබ අයිති අපටයි, අප අයිති ඔබටයි කියන එක තමයි මේ අලියාගෙන් කියන්නේ. ඒ තරමටම මේ කතරගම දේවාලයේ හස්තියත් මේ දරුවන් එක්කම නටනවා. සිරුරෙන් විශාල වුවත් ඇතැම් විටක මේ දරුවන්ගේම වයසේ වෙන්නට පිළිවන් මහාචාර්යතුමනි මේ හස්තියත්. මං හිතන්නේ අපි මේ වගේ හස්තීන් කීප පළකම දැක්ක මේ පෙරහැර පුරාවට සී දේවාලවල සහ දළදා මාලිකාවේ පෙරහැරේ මේ නටන සහ සෙල්ල වෙන වැනෙන හස්තීන්ගේ වශයෙන් සුබ ලකුණක් අපට. නර්තනයේ සේම හස්තියාගේ චලනයන් මිනිසුන් දැස් තල්වාගෙන බලාගෙන සිටිනවා. නන්දෙසින් පැමිණෙන සංචාරකයන් සේම ගම්යම් ගම්වලින් පැමිණෙන අපේ ඇත්තු මේ සියල්ල සියසින් දකිනවා. දැන් ඒක තමයි මේ නුවර ගම්වැසියෝ කියන්නේ අවම වශයෙන් පෙරහැර හතක්වත් බලන්න ඕන කියලා. ඒ තරමට වාර්ෂිකව සතුරට පත් වෙනා වූ මහ උතුම් මංගල්‍යයක් මේ පෙරහැර මංගල්‍යය. පරම්පරාවන් ගණනාවක් නියෝජනය කරනවා. වැඩිහිටි පරම්පරාව, තරුණ පරම්පරාව, මේ සියලු නියෝජනයන් ශ්‍රී ලාංකේය උරුමය ලොවක් මවිත කරන එලේ මහා සංස්කෘතික මංගල්‍යය
දෙසතියක් පුරා නරඹන්නට ඔවුන් පැමිණෙනවා. බොදු පැති සිටින් මිතුරයි රාජපක්ෂ ගුරුතුමනි මේ අය පැමිණෙන්නේ. මට මතක් වුණා ජයනාත් මේ මහාචාර්යතුමා වරක ප්‍රකාශ කළා මේ සමාජ විද්‍යාඥයෙක් හැටියට. මෙතුමා ප්‍රකාශ කළා මේ මහනුවර පෙරහැර සමාජයේ එකතු කරන එක්තරා විදිහක මංගල්‍යයක් කියලා. මොකද මේ සෑම ගෙදරකම 7-8 දෙනෙකුට බාහිරින් පැමිණෙන බත බුලත සපයනවා කියලා. ඔය ඒ අදහස පිළිබඳ අපි කතා කරොත් මොකද මහාචාර්ය? ඇත්ත වශයෙන්ම අපේ මේ කතිකාචාර්යතුමනි අවුරුද්දකට සැරයක් මේ ලංකාවේ දස දිග්භාගේ මිනිස්සු මහනුවරට එනවා. ඉතින් මේ හුඟ හැම කෙනෙක්ගේ වගේ නෑදෑය එනවා. ඉතින් පෙරහැර මේ තියෙන සති දෙක තුන අතර තුල සති තුන විතර කාලය තුල හැම ගෙදරක්ම හොඳට පිරිසිදු කරලා හොඳට ගෙදරක ඇතුළු නැස්තන ලොකු පහනක් දල්වනවා පෙරහැර සමයේදී. ඒ වගේම ලංකාවේ උතුර දකුණ යාකරන නෑදෑයෝ ගෙවල් වලට එනවා. ඒ නිසා ඔවුන් වෙනුවෙන් පැදුරු කොට්ට වෙන් කරලා තියලා කෑම් බීම් මදලා සූදානම් වෙමින් ඉතාම සන්තෝෂෙන්, ඒ කියන්නේ මුළු සමාජයෙම එකලු කරන, අනුකලනය කරන, ගොනු කරන මහා උතුම් මංගල්‍යයක් වෙන්නේ අන්න ඒකයි. ඒකෙදි උඩ රටද පහත රටද උතුර දකුණද කියලා භේදයක් නැහැ. මනුෂ්‍යත්වයේ සහ අපගේ මේ ජාතික සැනකෙළියේ නාමයෙන්, දළදා වහන්සේ නාමයෙන්, සිව් දේවාලවල නාමයෙන් ජාතික සැනකෙළියට එකතු වෙනවා. අපූරු රබන් නර්තනය, අත්‍රබන් අත්‍රබානක් අපේ කරකවමු සහ රබාන උඩ දාලා අල්ලමු. මේ නර්තනයේ යෙදෙන්නේ මහනුවර ප්‍රදේශයට ආවේනිකයි රබන් නර්තනය. නමුත් අද ශ්‍රී ලංකාවේ බොහෝ ප්‍රදේශවල මේ රබන් කරකැවීම, මේ රබන් නර්තනය ඒ ප්‍රදේශවල ගති ලක්ෂණ ඉදිරිපත් කරමින් ප්‍රදර්ශනය කරනවා. අහස් කුසට ඇතැම් විට මේ රබන් යනවා කතිකාචාර්යතුමනි. නැවත මේ පොළොතරයට පැමිණෙද්දී තමන්ගේ ඇඟිල්ලක රුවාගෙන මේ රබන් නර්තන ශිල්පීන් තමන්ගේ රබහන ලබා ගන්නවා. ඒ වගේම ඍජුනුකූල චලනයන් සිදු කරනවා. මෙය රබානේ බැල්මට වඩා චලනයක එක්කාසුවක්. අතකටගෙන රබන් පොඩිය වයති දිසුවින් දතපිට බඳ සොලවා සිලි සිලි නද කරමින් සිතකටවත් නොගෙන රඟති විදුලිය විලසින් අහසට දමමින් අල්ලා රබාන දෑති. ජයනාත්තේ ඔබ කියපු කතාව මම කවියෙන් විස්තර කළේ. ඔබ නර්තනයට ගුරු වූ කෙනෙක්, මහාචාර්යතුමන් සමාජයේ විශෝධනය කරන්නට සමත් උගතෙක්. මේ දෙපළ සමගයි අද දවසේදී අප මේ පෙරහැර සජීවී විකාශය ගෙන එන්නේ පෙරාදෙණිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය HMDR හේරත් මැතිතුමන්, ඒ වගේම ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ගුණසේන රාජපක්ෂ මැතිතුමන්. රාජපක්ෂ මැතිතුමනේ, මෙන්න අර තාණ්ඩව ලක්ෂණයි මට පෙන්නුම් කරන්නේ මේ නර්තනයේ. මේ ඇසළ පෙරහැර පුරාවට කතරගම දේවාලයේ ලීකෙලි කණ්ඩායම කිව්වොත් ඕන කෙනෙක් දන්නවා. මොකද මේ පෙරහැර හැතැම්ම 10ක් යනවන 10ම නටනවා මේ විදිහටම. ඒ තරම්ම තාණ්ඩව ලක්ෂණයක් ප්‍රදර්ශනය කරනවා මේ ලීකෙලි නටුම. අපි ඇත්තටම මේ විස්තර වලට වැඩිය හොඳයි මේ දිහා බලාගෙනම ඉඳලා මේ ගැන වින්දනයක් ලැබෙනවා නම්. ඔබ කෙතරම් දැඟලුවත් මට කමක් නැහැ කියලා හිතාගෙන බොහොම සැප පහසු විදියට රිද්මයකට ගමන් කරනවා අපි ඉදිරියෙන් මේ ඇත් පන්තිය නියෝජනය කරමින්. ඒ වගේම දැන් රන්දෝලි පෙරහැරේදී අපිට මේ ශිල්පීන් දකින්න වෙන වෙස් කණ්ඩායමක් හැටියට, නමුත් අද නයියන්ඩි නැට්ටුවන් හැටියට, නයියන්ඩි නර්තන ශිල්පීන් හැටියට අද මේ පෙරහැරට එකතු කරන අපූර්ව රංගනය, මේ තරුණ පරම්පරාව නියෝජනය කරන්නේ
සත්‍ය වශයෙන්ම පාසල්වල දැනට නර්තනය හදාරන දරුවන් කලා ආයතනවල නර්තනය හදාරන දරුවන් විවිධ ආයතනවල නර්තනය හදාරන දරුවන් අප මුලින් සඳහන් කළ ශ්‍රී ලංකාවේ සිංහල දෙමළ කියන ජනවර්ග දෙකම බෞද්ධ හින්දු කියන ජනවර්ග දෙකම නියෝජනය කරන උත්කර්ෂවත් පෙරහැර කතරගම දේවාලේ හින්දු පාර්ශ්වය නියෝජනය කරන එම භාරකාරතුමා අප ඉදිරියෙන් ගමන් කරනවා මේ අවස්ථාවේදී. ඒ වගේම අඛණ්ඩ වූ කාලයක් තිස්සේ මේ අපගේ සිංහල දෙමළ බෞද්ධ හින්දු ජනවර්ග ජන සම්බන්ධතාවයේ පවත්වන ආකාරය සහ එහි ප්‍රසස්ත වූ ලක්ෂණයක් මේ කතරගම පෙරහැර තුළ ගැබ් වී තිබෙනවා. මේ ප්‍රධාන ජනවර්ග දෙක ජාතියේ මේ ආගමික සංකේතයන් බෙදා හදා ගනිමින් එකට අවුරුදු දහස් ගණන් ජීවත් වෙච්ච මේ සබන්තාවේ මනාව ප්‍රකට කරනවා මේ ලක්ෂණ තුළ. බෞද්ධ කොඩි රැගත් කණ්ඩායමක් පැමිණෙනවායි කියන්නේ පෙරහැරක දිවාභරණ රැගෙන යමින් පස්සේ තවත් පෙරහැර මංගල්‍යයක ආරම්භය. ඒ කියන්නේ නැවතත් අපි දකිනවා මං හිතන්නේ සාමාන්‍ය මට්ටමින් පවත්ව එහෙම නැත්නම් අපි ගෞතම බුදුහාමුදුරුවන් වෙනුවෙන් පවත්වන ඇසළ පෙරහැරෙන් පටන්ගෙන ඊළඟට මතු බුදුවන නාථ දිව්‍යන් වහන්සේගෙන් පෙරහැර අනතුරුව විෂ්ණු දේවාලයත් අනතුරුව කතරගම දේවාලයේ ඉතාම ප්‍රශස්ත වූ වේගරිද්ම සම්ප්‍රදායන් පසුවට අපි නැවතත් එක්තරා මට්ටමකට පහළ බහින ඉතාම සාමකාමී තත්ත්වයකට පත් වෙනවා මේ පත්මි මෑණියන් පෙරහැරයි. ඒ නියෝජනය කරන්නේ ශ්‍රී ලාංකික සංස්කෘතිය තුළ මව්වරුන් සහ දරුවන් වෙනුවෙන් දෙන්මුණු සම්බන්ධතාවයක්. වාදන කණ්ඩායම අනිකුත් පේසි කණ්ඩායම වලට වඩා තරමක වෙනත් ලක්ෂණයක් සහ තාල රූපේ වෙනසක් ඉදිරිපත් කරමින් ඒ පදවල වෙනසක් ඉදිරිපත් කරමින් තමයි පේසි වාදනය ඉදින්නේ. තාලය ගත්තොත් එකම තාලයක් වුණත් පදවල තියෙනවා විශේෂත්වයක්. පත්ති දේවාල පෙරහැරේ ශිල්පීන් වාදනය කරන පදවල සම්මැටම පුරණෑම තාලම් පොට ආදිලූමී අංග එකතු කරගෙන හේසි වාදනය කරන්නේ පත්තිනි දේවාල පෙරහැර ඔන්න දැන් ප්‍රීති සංචාරය පිරෙනවා. පෙරහැරට සමග සසඳන විට මම හිතන්නේ මේ වනිතා නියෝජනයේ තියෙන නිසා දෝ ඉතාම සාමකාමී පෙරහැරක මෘදු ලක්ෂණ තමයි මේ තුළ දක්නට ලැබෙන්නේ. ඒ වගේම අපගේ
ආචාර්යතුමන් කිව්වා වගේ මේ පෙර වල නැත්තම් මේ දවුල්නාදවල රටාවත් රිද්මයක් වෙනස් වෙනවා. ඒ වගේම මේ නයිඩි කණ්ඩායම වල ස්වරූපයක් රිද්මයත් උඹේ වෙනස් වෙනවා. කිසියම් ආකාරයකට නව්‍යමය වූ ස්වරූපයක් ගනිමින් තමයි මේක හැරෙන්නේ. ඔබ තුමා ප්‍රකාශ කරපු ආකාරයට පරම සත්‍යයක්. මොකද කතරගම දේවාලයේ පෙරහැර දැඩි තාණ්ඩව බවක්, එහෙම නැත්නම් උද්වේග කර බවක් පෙන්눔 කරා. ඒ වර්ණයටත් ඒ නාද මාලාවටත් තාලවලටත් ඒ වගේම සිංහල හින්දු කියන ඒ සංකලනය තුලින් ඇති වුණා වූ ඒ තාල ලක්ෂණ, නර්තනාංග, නර්තන ලක්ෂණ, රිද්මය, රටාව එකතු කරගෙන තමයි ඒ කතරගම ඒ ලක්ෂණේ ඒ ආකාරයෙන් උද්වේග කරුණු. අත් පත්නි දේව මෑණියන් බොහොම සාන්ත දාන්ත ලීලාවට ඒ වගේම කරුණාවට, මෛත්‍රියට, පතිවෘතාවට අධිගෘහිත දෙවි කෙනෙක් දේවතාවියක් හැටියට සලකන්නේ. විශේෂයෙන් මේ පුංචි දරුවන්ට සෙත් ශාන්තියක් ළඟා කරගන්න, සෙත් ශාන්තියක් අවශ්‍ය වුණාම පත්තිනි දේව මෑණියන්ට කන්නලා කරනවා. ඉතින් අදත් මේ පත්තිනි දේවාල පෙරහැර බලමින් මේ පුංචි දරුවන් තමන්ගේ බාරහාර ඔප්පු කරනවා ඇති. ඒ වගේම සෙත් ශාන්තියක් අපේක්ෂාවෙන් වැඳ නමස්කාර කරමින් බලා ඉන්නවා ඇති. මහාචාර්යතුමන් පැවසුවා මේ කාන්තා නියෝජනය සම්බන්ධයෙන් කතිකාචාර්යතුමනි මෙන්න අපට සාක්ෂි. ඔව්, කාන්තා නියෝජනය ගැන කතා කරනකොට ඈත ඉතිහාසයේ අපේ කතුවරුන් නර්තනය ගැන පොතපත ලියලා තියෙනවා. ස්පීල්බර්ජන්, රොබර්ට් නොක්ස් වැනි අය මේ පෙරහැර බලලා යම් යම් කතා ඉදිරිපත් කරලා තිබෙනවා. මෑත කාලේ මේ ශිල්පිනියන් අපිත් මේ පෙරහැරට එකතු වෙනවා කියන එක පිරිමි පක්ෂයට පමණක් නොවෙයි, අපිත් මේ නර්තනයෙන් මේ දායක වෙනවා ඇසළ පෙරහැරට අපිත් එකතු වෙනවා කියන අදහස ඇතුව අද කොළු නර්තනයකින්. ඔව්, මේ ශිල්පීන් මේ ඉදිරිපත් කරන නැටුම ගැන බැලුවම මට ඇහෙනවා ඇත්තටම ඇත සිටන් එන්නි සෙල්ලි සෙල්ලියේ, මෑත සිටන් එන්නි සෙල්ලි සෙල්ලියේ, කරේ බැන්ද පවලන් වැලනු සෙල්ලියේ, කුළු සැල්මට එනවද රත්නවල්ලියේ. ඒකම මේ කලගෙඩියක් අතිතිව කල නැටුවක් ඉදිරිපත් කරන මේ කල සහ කුළු එකතු වුණු සංකලනයක්. ගෘහයේ තියෙන වස්තුන් ගැමි ගෙදර තිබෙනවා මේ සියල්ලම. සියල්ලම ඒ වගේම මං හිතන්නේ ගැමි කාන්තාවන් විතර නියෝජනය කරනවා. මේ මුළු සමාජ පැතිකඩ තුළ කාන්තාවන් සහ දරුවන් විදිහෙම වෙන්නෙච්ච මං හිතන්නේ ඉතාම වැදගත් අංගේ. ඒ තුළ ඇත්ත වශයෙන්ම උදාර වූ මවකගේ කේන්ද්‍රීය සංකල්පයක්, දියණියක් වගේම දැරියක් මේ හැම කෙනෙම නියෝජනය කරන්නා වූ ඉතාම උත්කෘෂ්ට රංගනයක දෙනවා. ඒ අය වෙනින් විතරයි මේ පත්තිනි දේවමෑණියන්ගේ පෙරහැර සකස් වෙලා තියෙන්නේ. ඒ වගේම ඒ තුළ රංගන කුඩා දැරියන්ගේ රංගනයන් මං හිතන්නේ මේ අපගේ මානව සංස්කෘතිය තුළ අනාගතයට ඉතාම හොඳ ආභාෂයක් ලබා දෙයි කියලා අපි විශ්වාස කරනවා සමාජය තුළ. මගේ මේ අදහස ඇත්තටම කියන්නට ඕන මේ මාධ්‍ය වලින් බොහොම අපූර්වට මේ නර්තනාංග, මේ හැඩතල, මේ රිද්ම රටා, මේ තාලය තම පැහැදිලිව මේ මුළු ලෝකයටම පෙන්නුම් කරන අවස්ථාවක අපිම වාසනාවන්තයි කියලා හිතෙනවා. මෙවන් අවස්ථාවක මේ රංගනයන් දැක බලා ගන්නට ලැබීම, ඒ වගේම මේ සවරන් නර්තනයේ තියෙන උජාරුව, මේ මිශ්‍ර සවරන් නර්තනය මෙතෙක් අපි දුටුවේ පිරිමි දරුවන් පමණක් ඉදිරිපත් කරපු සවරන් රංගන. මේ අප ඉදිරියෙන් ගමන් කරන්නේ මිශ්‍ර සවරන් නර්තනයක් කාන්තා ගැහැණු පිරිමි දෙගල්ලොම එකතු වෙලා මේ නර්තනය ඉදිරිපත් කරනවා. ප්‍රතිභාව
වෙස්නර්තන ශිල්පියෙක් තමන්ගේ වෙස්සැඳුම් කට්ටලය විසින් දරාගෙන ගතින් දරාගෙන ආභරණ පැළඳගෙන මම තමයි කොහොඹාදේවියන්ගේ අනුරුව කියමින් ඉදිරිපත් කරද්දි මේ ශිල්පිනියන් තමන්ගේ රංග වස්ත්‍රාභරණය ශීර්ෂාභරණ පළඳවමින් ඇත්තටම මේ ශිල්පිනියන් වරම් ලැබගෙන තිබෙනවා ශීර්ෂාභරණ පළඳවීමට සුබ නැකති. එහෙම නර්තන කණ්ඩායමක් තමයි මේ ඉදිරියෙන් ගමන් කරන්නේ. උඩරට නර්තනයේ ඉහළම තැන මේ කාන්තාවන් අද මේ ප්‍රදර්ශනය කරන්නේ. ඇසළ පෙරහැරට තමන්ගේ ශක්තිය පත්තිනි මෑණියන්ගේ පිහිට ලැබ ගන්නා අටියෙන් මේ නර්තනය ඉදිරිපත් කරන්නේ. සිව්වන කුඹල් මහ පෙරහැරයි මේ වීදි සංචාරය කරන්නේ. රන්දෝලියට කලියෙන් කුඹල් මහා පෙරහැර මංගල්‍යය සිට සිද්ධ කරනවා. තවත් උදරට නර්තන අංගයක්. ඇසළ පෙරහැරට මහනුවර ප්‍රදේශයෙන් විශේෂ කලායතනවලින් එහෙම නැත්නම් පාසල්වලින් මේ ශිල්පිනියන් රැසක් එකතු වෙනවා. පත්තිනි දේවාල පෙරහැරට පත්තිනි මෑණියන්ට පුද පූජා කරන්නට, ඒ වගේම මේ කලා කටයුතු වල කාන්තා පක්ෂයේ නියෝජනය වෙනවා වැඩේ. දැන් අද බැලුවම නර්තනයට නර්තන විෂයට පාසල්වල විශාල සංඛ්‍යාවක් දරුවන් ඉන්නවා. බොහොම කැමැත්තක් දක්වනවා. ඉතින් එය ප්‍රදර්ශනය කරන්නටත් එක්කම මේ පත්තිනි දේවාල පෙරහැරට මේ දරුවන් නර්තනයෙන් ඉදිරිපත් වෙනවා. මහාචාර්ය හේරත් නැතතුමනි, දැරියන් එසේ වෙද්දී තවත් අනයි අලි නර්තනයක් අපේ පිරිමි පාර්ශ්වයන් විසින් එක්කාසු කරනවා. මං හිතන්නේ මේ අපේ මේ කතිකාචරතුමන් කිව්වා ඉතාම වැදගත්ය. එකක් තමයි මේ මේ ලාබාල ලැදරියන්, යෞවනෝදී සිට ලැදරියන්, යෞවනෝදීසින් දරුවන්, ගෑනු දරුවන් මේ වගේ සංදර්ශනයක් සඳහා ඉදිරිපත් කිරීමට තරම් මේ දෙමව්පියන්, මේ පාඨශාලා ආචාර්ය මණ්ඩලය ඉතාම වැදගත් ලෙසම ඉදිරිපත් වීම වැදගත් තරුණක්. අපි දැන් මේ ඉතාම උත්කර්ෂවත් ලෙස අභීතව ඉදිරියෙන් දකින්නේ දෑලේ පස්තින් සමග පස්තිනි දේවාලයේ ආභරණ වැඩමවන්නා වූ මේ පස්තිය. මම හිතන්නේ ලංකාවේ කාන්තා පක්ෂයේ මව්වරුන් සහ දරුවන් වෙනුවෙන් වෙන්වෙච්ච මව්වරුන්ට සහ දරුවන්ට ශාන්තිය සලසන්නා වූ ඉතාම මහාර්ග දෙවමෑණි කෙනෙක් නියෝජනය කරන මේ වැදගත් පෙරහැරේ අතිසුවිශේෂ අවස්ථාව නරඹන අපේ මව්වරු, දරුවන් වගේම හැම කෙනෙක්ම සාධුනාද දෙමින් මේ අවසාන අංගයට ප්‍රවිෂ්ඨ වෙනවා. ඒ වන්දනේ කෘතවේදී සමාජයක වැදගත් ලක්ෂණ. සියලු දෙනා සාධුනාද දෙමින් දොහොත් මුදුන්දී නමස්කාර කරනවා. පත්තිනි දේවාලයේ මෑණියන් නියෝජනය කරන පෙරහැර මංගල්‍ය, පත්තිනි දේවාලයේ පෙරහැර මංගල්‍ය, දේවාභරණ රැගෙන හස්තේ මේ වන විට ගමන් කරනවා. මේ ලෝකයම මමිට කරවන හෙළේ මහා සංස්කෘතික මංගල්‍යයේ සිව්වන දිනය සිව්වන කුඹල් පෙරහැර මංගල්‍යයි මෙලෙස නිමාවට පත්වන්නේ. පෙර අදිනිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය HMDR හේරත්නතුමනි ඔබතුමන්ට, ඒ වගේම ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යතුමනි ගුණසේන රාජපක්ෂ මහත්මනි ඔබතුමන්ට, දළදා හාමුදුරුවන්ගේ පිහිට ආරක්ෂාව රැකවරණය චිරාත් කාලයක් මේ කටයුත්ත කරන්නට වරම වාසනාව ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ලෝකයේ සිට අපව නැරඹූ සියලු දනන්ත උතුම් වූ දන්ස්ප්‍රා ධාතුන් වහන්සේගේ පිහිට ආරක්ෂාව රැකවරණය වේවා. හිත දිනේගේ
Thank you.